ඔයාලා හැමෝමම සාදරයෙන් පිළිගන්නවා මේ අලුත් වීඩියෝ එකට. අද අපි කතා කරමු මේ වෙසල් එකේ කොහොමද මේ පැඩල් ෂිෆ්ටර්ස් පාවිච්චි කරලා බ්‍රේක් කරන්න කියලා. හරි. එතකොට දැන් මේකේ ගැන පොඩ හිස්ටරි එක කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් එන්ජින් බ්‍රේකින් කියන එක ඔයගොල්ලෝ අහලා ඇති. සාමාන්‍යයෙන් ඉස්සර මුලින්ම අපි මැනුවල් වාහන තියෙන කාලේ අපිට මතකයි. ඒ කියන්නේ අපි දැන් සාමාන්‍යයෙන් පල්ලමක එහෙම යද්දී අපි සාමාන්‍යයෙන් කරන්නේ මේවා GR එකකට දාන කෙනෙක් උඩ GR එකකට දාන කෙනෙක්. දැන් අපි කියමු GS 5ක වාහනයක් නම් අපි සාමාන්‍යයෙන් නම් 4 5 වගේ නම් යන්නේ. අපි 1 2 වගේ GS වලට දාගන්නවා. එතකොට වාහනේ එන්ජින් එක ඔටෝ කන්ට්‍රෝල් වෙනවා. මොකද අර බර GR එක යන්නේ හින්දා. කියන්නේ අපි කරන්නේ ඉස්සර පල්ලමක යද්දී වංගුවක් එක්කලා වගේ පල්ලමක් තියෙනවා නම් අපි සාමාන්‍යයෙන් සෙකන්ඩ් එකට වගේ දැම්මම වාහනේ බ්‍රේක් එක වැඩි පාවිච්චි කරන්නේ නැතුව ඔටෝමැටිකලි වාහනේ කන්ට්‍රෝල් වෙනවා. එතකොට ඕකම ඊට පස්සේ කන්ටිනියු වුණා මේ ඔටෝ ගියර්ස් වල පරණම ඔටෝ ගියර්ස් වාහන වල සාමාන්‍යයෙන් 1 2 කියලා ගියර්ස් දෙකක් සාමාන්‍යයෙන් තියෙනවා. ඊට අමතරව ඕවර්ඩ්‍රයිව් කියලා බටන් එකක් ඔයගොල්ලෝ මතක ඇති තියෙනවා. ගොඩක් වෙලාවට දැන් ඒ OD කියන බටන් එක තමයි පාවිච්චි කරන්නේ. 1 2 කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අර OD කියන බටන් එක ගිහුවම ඉස්සර මේ සාමාන්‍යයෙන් අපි දැන් යන ගමන් OD කියන බටන් එක ගිහුවොත් අතන පොඩි ඩෑෂ්බෝඩ් එකේ වැටෙනවා OD off කියලා. ඊට පස්සේ සාමාන්‍යයෙන් එයා තියෙන GR එකට වඩා උඩ GR එකකට මේ වැටෙනවා. ඒ කියන්නේ අපි කියමුකෝ අපි 4 වෙනි GR එකේ වගේ නම් යන්නේ ටිකක් 3 2 3 වගේ GR එකට වැටිලා වාහනේ කන්ට්‍රෝල් වෙනවා OD කියන බටන් එකේ. ඒකත් සයිඩ් එකකින් පොඩි බටන් එකක් තිබ්බේ ගොඩක් වාහනවල. ඊට පස්සේ ඕකම කන්ටිනියු වෙනවා මේ අලුතෙන් එන වාහනවලටත්. අලුතෙන් එන වාහනවල දැන් අපි කලින් වෙසල් එක ගැන කතා කරොත් එහෙම කලින් වෙසල් එකේ කලින් වෙසල් එකේ තිබ්බා ඒ ගිය එක මට මතකද B කියලා ගිය එකක් තිබ්බේ. දැන් මේකෙත් B කියන ගිය එක තියෙනවා. හරි. එතකොට මේක අපි පාවිච්චි කරන්නේ කොහොමද? මේකේ පොඩ්ඩක් කතන්දරය වෙනස්. එතකොට තව දෙයක් කියන්න ඕන. දැන් කලින් වෙසල් එකේ අපේ තිබ්බේ මැනුවල් ගියර් බොක්ස් එකක් ක්ලච් දෙකකින් ඔටෝ කරලා තිබ්බේ. ඒ කියන්නේ ගියර් 7ක් තිබ්බා කලින් වෙසල් එකේ. දැන් මේ අලුතෙන් එන මේ ඉලෙක්ට්‍රික් හයිබ්‍රිඩ් කියන version එකේ එහෙම ගියර්ස් 7ක් ඩුවල් ක්ලච් අනම්මනම් මුකුත් නැහැ. මේකේ තියෙන්නේ ස්ටෑන්ඩඩ් ගියර් බොක්ස් එකක් මේ ස්ටෑන්ඩඩ් CVT ගියර් බොක්ස් එකක් තියෙනවා කියලා තමයි තියෙන්නේ ස්පෙක් එකේ. සහ මේ නෝමල් පෙට්‍රල් එන්ජින් එකක් තියෙන්නේ මේ CVT ගියර් බොක්ස් එකක් එක්කලා. එතකොට මුකුත් එහෙම අර මේ ගියර්ස් කතන්දර 7ක් තියෙනවා, ක්ලච් දෙකක් තියෙනවා, ඒවා මුකුත් නැහැ. එතකොට මේ කලින් වෙසල් එකේත් දැන් මේකේ තොරණ පේනවා මේ දෙපැත්තේ පැඩල් ෂිෆ්ටර්ස් දෙකක් තියෙනවා. මේ පැඩල් ෂිෆ්ටර්ස් කියන්නේ මේ දෙපැත්තේ තියෙන පොඩි බටන්ස් දෙක. බටන්ස් නෙමෙයි අතර මේ පොඩි ලීවර්ස් දෙකක්. එකක ප්ලස් කියලා ගහලා තියෙනවා, අනිත් එකේ මයිනස් කියලා ගහලා තියෙනවා. මේ එතකොට ඒක කලින් 2012 13 වෙසල් එකේ තේ දෙකම තිබ්බා. හැබැයි දැන් ඒක පාවිච්චි කරන විදිය ඇත්තටම වෙනස්. ඒ කියන්නේ පරණ වෙසල් එකේ අලුත් වෙසල් එකේ. පරණ වෙසල් එකේ අපි මේ දෙක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම මේ ගියර්ස් ෂිෆ්ට් කරන්න තමයි ඒක දීලා තිබ්බේ. ඒ කියන්නේ අපි ස්පෙෂලි ස්පෝර්ට් මොඩ් වගේ යද්දී ස්පෝර්ට් මොඩ් එක දාගත්තම මේ පරණ වෙසල් එකේ සාමාන්‍යයෙන් එන්ජින් එක ඔන් වෙනවා. ඒ ෆුල් ටයිම් එන්ජින් එකකින් තමයි මට මතක විදියට ස්පෝර්ට් දාගත්තම යන්නේ. එයා බැටරියෙන් යන්නේ නැහැ. සහ මේ GS මාරු කරන්න පුළුවන්. මේ මෙතන මේ ෂිෆ්ටර්ස් දෙක පාවිච්චි කරලා අපිට ඒ කියන්නේ අර ස්පෝර්ට් කායක ෆීල් එක එන්න නිකන් අපිට 1 2 3 4 කියලා හතරම GS 7ම අපිට මාරු කරන්න පුළුවන් මේ පැඩල් ෂිෆ්ටර්ස් වලින්. එකකින් පුළුවන් GS ටික උඩට අරන් යන්න, අනිත් එකකින් පුළුවන් GS පල්ලයට අරන් යන්න. පරණ වෙසල් එකේ. දැන් අලුත් වෙසල් එකේ ඇත්තටම මේ ෂිෆ්ටර්ස් පාවිච්චි කරන්නේ GS මාරු කරන්න නෙමෙයි. මොකද මේකේ මම අර කලින් කිව්වා වගේ මේකේ CVT ගියර් බොක්ස් එකක් තියෙන්නේ. එතකොට එහෙම අර මේ මල්ටිපල් ගියර්ස් අපිට GS එහෙම 1 2 3 4 කියලා සිලෙක්ට් කරන්න බෑ. හරි. එතකොට මේ පැඩල් ෂිෆ්ටර්ස් වලින් අතර මොකද්ද කරන්නේ එතකොට අලුත් වෙසල් එකේ? අපි ඒක ගැන තමයි අද මේ කතා කරන්න යන්නේ. හරි. එතකොට ඒක ඇත්තටම වැදගත් ඔප්ෂන් එකක්. ඒ කියන්නේ මාර ලේසි වාහනේ අරන් යන්නේ මේ ඔප්ෂන් එක හරියට ඉගෙන ගත්තොත් එහෙම දැන් අපි මම යන්නේ දැන් D මොඩ් එකේ. එතකොට D මොඩ් එකේ ඔයාලට පුළුවන් දැත්තට මේක පාවිච්චි කරන්න. දැන් පුළුවන්. ඒක කරන්නේ දැන් මේක ඇත්තටම ඕනේ වෙන්නේ සාමාන්‍යයෙන් හිතන්නකෝ මේ අරක වගේම තමයි. කියන්නේ අපි දැන් එන්ජින් බ්‍රේකින් මම අර කිව්වේ අර ඉස්සර අපි වාහනවල වේගෙන් ගිහිල්ලා පල්ලමක් එහෙම ගද්දි හරි වංගුවක හරි වාහනේ කියන්නේ බ්‍රේක් එක නොගහ කන්ට්‍රෝල් කරන්න ඕන නම් බ්‍රේක් එක අඩුවෙන්ම පාවිච්චි කරලා අපිට OD බටන් එකක් වගේ තිබ්බනේ.
දැන් මේකේ ඇත්තටම ඔප්ෂන් දෙකක් තියෙනවා ලේසිම දැන් D එක යනවා නම් හොඳම ඔප්ෂන් එක තමයි මේකේ මේ පැඩල් ෂිෆ්ටර්ස් පාවිච්චි කරන එක. හරිද? මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක කොහොමද මේ වැඩ කරන්නේ කියලා. මේ ටික අපි වාහන ටික පොඩ්ඩක් ෆ්‍රී වෙනකන් ඉමුකෝ. හරි. එතකොට දැන් මම ඔන්න මුලින්ම දැන් D එක යන ගමන් මම ඔබනවා දැන් මේ ප්ලස් මයිනස් කියන බටන් එක ඔබනවා. මයිනස් කියන බටන් එක ඔබවම ඔයගොල්ලන්ට පේන වෙති ඩෑෂ්බෝඩ් එකේ D කියන එක මේ D කියන එකට එහා පැත්තේ කියන ගිය ඉන්ඩිකේටර් එකට එහා පැත්තේ පොඩි ඊතල වගේක් වැටෙනවා පේනවා පල්ලෙහාට. ඒ ඊතල පල්ලෙට වැටෙන්නේ. ඒකේ ඊතල පහක් තියෙනවා පල්ලෙහා පැත්තට. එතකොට දැන් අපි ප්ලස් ඒ කියන්නේ ප්ලස් කියන දකුණු පැත්තේ තියෙන ලීවර් එක ඉස්සුවොත් එහෙම එක ඊතලයක් පල්ලෙට වැටෙනවා. ඒකල ඒකේ තව ඔබ හිටියොත් එහෙම මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. අපි දැන් වම් අත පැත්තේ තියෙන මයිනස් මේ පැඩල් ෂිෆ්ට් එක මෙහෙම උඩ පැත්තට ප්‍රෙස් කරොත් එහෙම ඇඟිලි වලින් අපිට මේ වගේ මෙහෙම කරලා ගන්න පුළුවන් මේ ඒක ඇක්ටිවේට් කරලා. එතකොට ඔයගොල්ලෝ පේනවා දැන් මම එකපාරක එබුවම දෙකක් වැටෙනවා ඊතල. අපි එක එක එබුවම ඒකේ ඊතල ගන්න වැඩි වෙනවා. දැන් ඔන්න උපරිම ඊතල මට පේන්නේ 1 2 5ක් තියෙනවා ඊතල. ඔව්. ඊතල 5ක් තියෙනවා. දැන් ඊට පස්සේ ඔකට පේනවා මේක මම දකුණු පැත්තේ ගෙබුවොත් එහෙම අයිපාරක් ඒක අඩු වෙනවා. දැන් මට අඩු වැඩි කරන්න පුළුවන් අර ඊතල ගන්න. මේකෙන් ඊතල වැඩි මයිනස් එකේ ගෙබුවොත් ඊතල ගන්න වැඩි වෙනවා. ප්ලස් එකේ ගෙබුවොත් ඊතල ගන්න අඩු වෙනවා. සහ ඒක වැඩි වෙලාවක් තියෙන්නේ නැහැ. දැන් D එකේ දීලා අපි ගෙබුවම සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් තිබිලා ඒක මේ ඕෆ් වෙලා යනවා. හරි. එතකොට ඕකේ වෙන්නේ දැන් අපි ඔහේ යන ගමන් අපි කියමුකෝ දැන් මොකක් හරි අපිට වංගුවක් තියෙනවා නම් අපිට ටක් ගාලා මේකෙන් ටෙම්පරරි ඇක්ටිවේට් කරගන්න පුළුවන් මේ පැඩල් ෂිෆ්ටර්ස් වලින් එන්ජින් බ්‍රේකින්. ඒක කොච්චර එන්ජින් බ්‍රේකින් එක කොච්චර ෆෝස් එකකින් වෙන්න ඕනද කියන එක තමයි මේ ප්ලස් මයිනස් කියන එකෙන් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ ඊතල ගාන වැඩි වෙනවා කියලා කියන්නේ එන්ජින් බ්‍රේකින් එකේ ෆෝස් එක වැඩි වෙනවා. කියන්නේ එයා ගොඩක් ඉක්මනට වාහනේ ඒ කියන්නේ ලොකු ෆෝස් එකකින් වාහනේ නවත්තනවා. සහ එන්ජින් බ්‍රේක් කියන්නේ ප්ලස් එකෙන් අපි ඒක අඩු කරොත් එහෙම ඒකේ අර එන්ජින් බ්‍රේකින් එකේ තියෙන ෆෝස් එක එයා අඩු කරනවා. ඒකට අපිට අපේ අතේ තමයි තියෙන්නේ කොච්චර මේ වාහනේ කොච්චර දුරට කන්ට්‍රෝල් වෙන්න ඕනද කියලා. අපි ප්‍රැක්ටිකල් කරමු. දැන් කඳු වල එක අපිට පාවිච්චි කරන්න බෑ ඇත්තටම. ඒක සාමාන්‍යයෙන් පල්ලමක වංගුවක් ගද්දි හරි එහෙම නැත්නම් මම ගොඩක් වෙලාට යූස් කරනවා ඒක දැන් කියන්නේ දැන් මේකේ හයිබ්‍රිඩ් බැටරි එකක් තියෙනවා. ඒක ගොඩක් වෙලාට ඔය දැන් අපි හිතමුකෝ දැන් අපි 80ට විතර වගේ 70ට 80ට වගේ ගිහිල්ලා අපිට ඉස්සරහින් පේනවා නම් මේ අනිවාර්යෙන් නවත්තන්න වෙනවා කියලා. ඒ කියන්නේ අපි කියමු කලර් ලයිට් එකේ රෙඩ් ලයිට් එකක් වගේ පේනවා අපිට ඉස්සරහා. හරි. එතකොට ඒ වගේ වෙලාවක අපිට ටක් ගාලා මේක යූස් කරන්න පුළුවන් ෆුල් ෆෝස් එක දාන්න පුළුවන්. එතකොට ගානට කලර් ලයිට් එක ගාවදී වාහනේ නතර වෙන ලෙවල් එකටම එක්ස්පීරියන්ස් එකෙන් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ බ්‍රේක් එක පා ගන්න නැතුව. එතකොට ඒකෙන් වාසි ගොඩක් තියෙනවා. එකක් ඇවිල්ලා වාහනේ මේ හයිබ්‍රිඩ් බැටරි එක charge වෙනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා හයිබ්‍රිඩ් බැටරි charge වෙනවා කියලා කියන්නේ මේකේ අපිට ඊට පස්සේ EV මොඩ් එකෙන් යන්න පුළුවන් දුර වැඩි වෙනවා සහ fuel consumption උත් හොඳ වෙනවා. ඊට අමතරව මේ බ්‍රේක් පාවිච්චි අඩු වෙන හින්දා බ්‍රේක් pads ගෙවෙන එක අඩු වෙනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා වෙසල් එකේ ලේසියෙන් බ්‍රේක් pads ගෙවෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් කිලෝමීටර්ස් 75000 80000ක් විතර වගේ පරණ වෙසල් එකේ නම් දුවන්න පුළුවන්. ඒක එක්කෙනා ඉතින් බ්‍රේක් එක පාවිච්චි කරන විදිහ අනුව තමයි. හැබැයි ඉතින් බ්‍රේක් pads ඔරිජිනල් දාන්න ගියොත් මම හිතන්නේ 50000න් එහා පරණ වෙසල් එකේ නම් ජෙනුයින් ඒවා. දැන් අලුත් වෙසල් එකේ කොහොමත් ලක්ෂයක්වත් දෙයි මම දන්නේ නැහැ ඊටම ගණන් කොහොමද කියලා. අඩුම ගානේ හැබැයි ලක්ෂයක්වත් දෙයි ජෙනුයින් ජපාන් ඔරිජිනල් දානවා නම්. ඉතින් අපිට බ්‍රේක් එකත් බේරගෙන අපේ වැඩෙත් කරගෙන ඒ කියන්නේ බ්‍රේක් pads කිවෙන්නේ නැති වෙන්න සහ වාහනේ තියෙන අලුත් ෆීචර්ස් ෆීචර් එකක් නෙමේක. ඒකින්ද මේක යුටිලයිස් කරන එක මාර වැදගත්. ඔයගොල්ලෝගේ පොකට් එකටත් හොඳයි. සහ මේ ඒකේ පොඩි අර මේ පොඩි ගතියකුත් තියෙනවා. ඒ කියන්නේ ඒක දාගෙන අපි ඕන වෙලාවට කන්ට්‍රෝල් කරගෙන වාහනේ යන එකකින් ඒ කියන්නේ අපිට ඇත්තටම කකුල පාවිච්චි කරලා බ්‍රේක් කරන්න නැතුව ඇත්තටම මේ හරියට මේක යුටිලයිස් කරොත් එහෙම අතේ යූස් කරලා අපිට වාහනේ කන්ට්‍රෝල් කරන්න පුළුවන් බ්‍රේක් එක ඇප්ලයි කරගන්න පුළුවන් සර්ටන් ලෙවල් එකකට. දැන් අතන උනත් අපි ඒක දැන් බලමු. ඔන්න දැන් අපි කඳු පාර ඉවරයි. දැන් ඔන්න මම මේ දැන් නෝමල් ඔයගොල්ලෝ දන්නවා D එකේ ගිහිල්ලා අපි ඇක්සිලරේටර් එක අතහැරියම් වාහනේ නිකන් සාමාන්‍යයෙන් නිකන් නියුට්‍රල් එක යනවා වගේ යනවනේ වාහනේ. ඒක තමයි D එකේ කියන්නේ මුකුත් එයා පොඩි ෆෝස් එකක් දෙනවා. බට් ඒක එයා පාවිච්චි කරන හැම වෙලාවෙම මේ හයිබ්‍රිඩ් බැටරි එක තව එකක් තියෙනවා. ඔයගොල්ලෝ මේ මීටර් එක මේ දැන් අර අපි මීටර් කන්සෝල් එකේ මෙන්න මේ
මීටර් එක දාගත්තොත් එහෙම මේකේ තියෙන්නේ අර පව එකයි charge කියලා කරලා පේනවා මේ මීටර් එක. එතකොට ඒකේ පව නිල් පාට පැත්තට මේකේ කට් යනවා නම් ඒ කියන්නේ අපි පව ඒ කියන්නේ එක්කෝ එන්ජින් එක පාවිච්චි කරනවා නැත්නම් අපි ඇක්සලරේටර් එක ටිකක් ඒ කියන්නේ වාහනේ charge වෙනවට වඩා වාහනේ එන්ජින් එක යූස් කරනවා එක්කෝ නැත්නම් අපි වාහනේ ඒ කියන්නේ පව එක යූස් කරලා වාහනේ යනවා. හරි. එතකොට මේ charge පැත්තට ඒ කියන්නේ කොළ පාට පැත්තට ඊතල එනවා කියලා කියන්නේ මෙයා මේක charge කරනවා කියන එක. ඒ කියන්නේ බැටරිය charge කරනවා යා. දැන් හැම වෙලාවෙම ඔයගොල්ලෝ දන්නවා දැන් මුකුත්ම කරන්නේ නැතුව D එකේ ගිහිල්ලා වුණත් ඔයගොල්ලෝ ඇක්සලරේටර් එක අතෑරියොත් එහෙම අර කොළ පාට පැත්තට මම දැන් ඔන්න ගිහිල්ලා ඇක්සලරේටර් එක අතාරිනවා. ඔය පේනවා අර කොළ පාට පැත්තට පොඩ්ඩක් කට් වෙනවා. කියන්නේ යා ඒ පොඩි ඒ කියන්නේ එන්ජින් බ්‍රේකින් එක අපි ඇප්ලයි කරේ නැති වුණත් පොඩි නිකන් අර රීජනරේටිව් බ්‍රේකින් කියන එක යා නිකන් D එක අතෑරියත් පොඩ්ඩක් වැඩ කරනවා. ඒකෙන් තමයි යා බැටරිය විටින් විට ඔය යන ගමන් charge වෙන්නේ. සහ අපි බ්‍රේක් ඇප්ලයි කරොත් එන්නේ දැන් බ්‍රේක් කරාම මම දැන් ඔම ගිහලා මම බ්‍රේක් කරොත් එහෙම මම බ්‍රේක් කරලා දැක්කනේ අර charge කියන පැත්තට සෑහෙන්න කට්ට පල්ලට ගෙන බැටරිය උඩ charge වෙනවා. ඒතර ඕකම තමයි අපිට මේ ඕකම තව ටිකක් හොඳ විදිහට මේ ගියර් shift මොනවාද pedal shifters පාවිච්චි කරලා කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඉන්නවා තව හොඳ තැනකට වාහනේ යනවා. එතකොට අපිට ලේසි මේව කරගන්න. රයිට්. ඔන්න දැන් අපි පල්ලමකට එනවා. ඔන්න අපි දැන් පල්ලමකට යනවා. හරි. ඔන්න බලමු දැන් ඔන්න මම දැන් මේ පල්ලමේ මට දැන් බ්‍රේක් කරන්න ඕනේ. මම බ්‍රේක් එක වෙනුවට මම දැන් ඔන්න පැඩල් shifters පාවිච්චි කරනවා වාහනේ කන්ට්‍රෝල් කරන්න. මම දැන් යනවා දැන් ෆ්‍රීලි යනවා. මට දැන් තේරෙනවා නම් මේකේ දැන් මට ඉස්සරහා පොඩ නවත්තන්න ඕන කියලා මම කරන්නේ ඔන්න මයිනස් බටන් එක ඔබලා ඔන්න මම දැන් උපරිම මේවා ටික දාගත්තා. දැන් වාහනේ දැන් අපි පාගලා අතෑරියට අර බලන්න අර කොළ පාට පැත්තට කට්ට ගොඩක් යනවා වැඩි. ඒ කියන්නේ අපිට බ්‍රේක් එක පාගන්න නැතුවම ඉන්නත් බෑ. ඒ වුණාට අර මේ බ්‍රේක් එක පාගන්න වෙන මේ ෆ්‍රීකවෙන්සි එක අඩු වෙනවා. මොකද වාහනේ ඔන්න දැන් මම ගිහිල්ලා බ්‍රේක් එක පාගන්න නැතුව මේ ඉස්සර වංගුවේ ඔන්න අතෑරියොත් එහෙම හරි. මේකේ අනිත් එක වැඩි තියෙන්නේ D එකේදී මේක පොඩි වෙලාවකට තමයි වැඩ කරන්නේ. ටෙම්පරරි වැඩ කරන්නේ බ්‍රේකින් එක. ඒ කියන්නේ පොඩි වෙලාවක් තිබිලා ඒක ඕෆ් කරගන්නවා. ඔන්න දැන් ඔන්න ආයි වාහනේ මුකුත් නැහැ ඊතල. ඔන්න මම ඉස්සර වංගුවේ ඉඳන් මම ඔන්න උපරිම දාගත්තා. දෙපාරක් තුන් පාරක් කරගෙන ගිහුවම ඊතල වැඩිලා උපරිම ගානට එනවා. ඔන්න දැන් ආයි අයින් වුණා ඒක. මම දැන් ආයි ඉස්සර මට නවත්තන්න වෙනවා කියලා දන්නවනම් ඔන්න ආයි මේක ඔබනවා. එතකොට මේකෙදී ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ බ්‍රේක් එකට කකුල තියාගෙන ඉන්න ඕන. මොකද මේකෙන් ඒ කියන්නේ අපිට පොඩි සපෝට් එකක් දෙන්නේ එහෙම කියලා මේ වාහනේ ඔයගොල්ලන්ට මේ සම්පූර්ණයෙන්ම නවත්තන්න බෑ. ඒ කියන්නේ ඒක එක්ස්පීරියන්ස් එකෙන් එන්න ඕනේ. ඉතින් කොච්චර මේ හොඳට යුටිලයිස් කරන්න පුළුවන්ද කියන එක. මේ ඒ කියන්නේ බ්‍රේක් එකත් පාවිච්චි කරන්න ඕන. නැතුව මේක මේ තියෙන්නේ මේ අර ඒ කියන්නේ බ්‍රේක් එක බ්‍රේක් කියන්නේ ෆුට් බ්‍රේක් එක කකුලෙන් බ්‍රේක් එක පාගන්න නැතුව කරන්න පුළුවන් ඔප්ෂන් එකක් නෙමෙයි. බට් අර වාහනෙත් කන්ට්‍රෝල් වෙලා සෑහෙන දුරකට මේ අපිට මේ බ්‍රේක් එක පාවිච්චි කරන ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. හරි. ඔන්න දැන් ආයි මම යනවා ගිහිල්ලා දැන් ඒක ටෙම්පරරි මාර ඉස්සලා කිව්වා වගේ ටෙම්පරරි පාවිච්චි කරන්න පුළුවන්. ඕන වෙලාවක ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ දැන් හිතනවා නම් මේක දැන් මට ඉස්සරහින් නවත්තන්න වෙනවා වාහනේ. එතකොට බ්‍රේක් එක නොගහ මේ ඔයාලට පුළුවන්. ඔන්න දැන් මම ආයි ගිහිල්ලා දැන් මට ඕක වංගුවල තමයි ගොඩක් මැත්තටම ඕනේ වෙන්නේ. මොකද අතින් හරිම මේ ලේසි. දැන් මේක ගහුවම ටක් ගාලා වාහනේ කන්ට්‍රෝල් වෙනවා. හරි. ඕක තමයි D මොඩ් එකේදී අපි පැඩල් shifters පාවිච්චි කරලා වැඩේ කරන්නේ. එතකොට මේකේ තව ගිය එකක් තියෙනවා B ගිය එක කියලා. හරිද? අපි B ගිය එකේදී මේක කරන්නේ කොහොමද කියන එක අපි වෙන වීඩියෝ එකකින් කරමු. ඒක වෙනම මේකක්. ඒකෙදී මේකේ සම්පූර්ණයෙන් වෙනස් මේ පැඩල් shifters වැඩ කරන විදිහ. අපි ඒක ඊළඟ වීඩියෝ එකකින් බලමු. ඔයගොල්ලන්ට මම හිතනවා දැන් පැහැදිලි කියලා කොහොමද D මොඩ් එකේ මේ පැඩල් shifters පාවිච්චි කරලා බ්‍රේක් කරන්න කියන එක. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න.
ප්‍රශ්න කියලා මේ සහ මේකේ සමහරකට වීඩියෝස් ඇති YouTube එකේ කොහොමද පාවිච්චි කරන්න කියලා මේ සහ මම ඉතින් ඊට වඩා මොකද ගොඩක් ඒවා සිංහලෙන් කරපු රිවිව්ස් නැහැ ගොඩක් ඉංග්‍රීසි වලින් තියෙන සහ ඒගොල්ලෝ හරියට එක්ස්ප්ලেইন කරන ඒවා ගොඩක් අඩුයි ඒකින මම හිතනවා මේ වීඩියෝ එකෙන් සෑහෙන දෙයක් ඔයගොල්ලෝ ගන්න නැති කියලා හොඳයි මම පොඩ්ඩක් පෙන්නන කරන්න ඇති ඔන්න අපි කතා කරේ අද පැඩල් ෂිෆ්ටර්ස් පාවිච්චි කරලා කොහොමද වාහනේ එන්ජින් බ්‍රේකින් එනේබල් කරගන්න කියන එක ඩී මොඩ් එකේ ඒක තමයි අද අපි කතා කරේ එතකොට මෙතන පැඩල් ෂිෆ්ටර්ස් දෙකක් තියෙනවා ප්ලස් මයිනස් කියලා මයිනස් එකෙන් අපිට පැඩල් ෂිෆ්ටර් ඒ කියන්නේ කොච්චර එන්ජින් බ්‍රේකින් එක මේ කොච්චර දුරක් ඒ කියන්නේ කොච්චර ෆෝස් එකකින් එන්ජින් බ්‍රේකින් වදින්න ඕනද කියන එක කන්ට්‍රෝල් කරන්න තමයි පැඩල් ෂිෆ්ටර්ස් දෙක තියෙන්නේ එතකොට මයිනස් එකෙන් අපිට පුළුවන් වැඩි කරගන්න එන්ජින් බ්‍රේකින් ප්‍රමාණය සහ ප්ලස් එකෙන් අපිට පුළුවන් එන්ජින් බ්‍රේකින් වදින ප්‍රමාණය අඩු කරගන්න. එතකොට අපි එකපාරක් මයිනස් එකේ බොත් එහෙම කටු දෙකක් ඒ කියන්නේ ඊතර දෙකක් තමයි වැටෙන්නේ. අපි තුන් පාරක් එබොත් එහෙම යා එකවර තුන් පාරක් එබුවම යා ෆුල් ෆෝස් එකම ඇප්ලයි කරලා දෙනවා. හැබැයි ඒක තියෙන්නේ පොඩි වෙලාවකටයි. කෙනෙකුලෝ එකපාරක් දෙපාරක් වාහනේ නැවැත්තුවාන් පස්සේ ඒක යා ඔටෝමැටිකලි අයින් කරනවා. මොකද ඩී මොඩ් එකේ තියෙන්නේ එන්ජින් බ්‍රේක් කර යන්න නෙමෙයිනේ. ඉතින් යා ඕනේ වෙලාවට පාවිච්චි කරන්න තමයි ඒක තියෙන්නේ. එතකොට ප්ලස් එකෙන් දකුණත පැත්තේ තියෙන පැඩල් ෂිෆ්ට් එකෙන් කරන්නේ අර කියන්නේ අපි අරකින් වැඩි කරගත්ත එක අපිට ප්‍රමාණය පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් මුලින්ම ඔබද්දී ඔයා ෆුල් ෆෝස් එක දාගන්න ඕන ඔය ඇත්තටම ඔබන්න ඕනේ වම් අත පැත්තේ පැඩල් ෂිෆ්ට් එක. ඒකත් ඇත්තටම තුන් පාරක් ඔබන්න තුන් පාරක් උඩට මෙහෙම ෂිෆ්ට් කරන්න ඕනේ. එතකොට තමයි යා ෆුල් ෆෝස් එක දෙන්නේ. සාගොන නිකන් පොඩියට ඕනේ නම් ඒ කියන්නේ එකක් විතරක් පොඩි එන්ජින් බ්‍රේකින් එකක් අවශ්‍ය නම් ඔයාලට දකුණු අත පැත්තේ පැඩල් ෂිෆ්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ බුවම එක කට්ටයි එන්නේ. ඒ කියන්නේ එක ඊතලයක් තමයි වැටෙන්නේ. හරි. හරි එහෙමනම් බොහොම ස්තුතියි අද වීඩියෝ එකට සම්බන්ධ වුණාට. මේ ඔයගොල්ලන්ට මොනවා හරි තියෙනවා නම් ගැටලුවක් කතා කරන්න. ඕක කමෙන්ට් කරන්න. හරි. Thank you.